හරි. එතකොට අපි මුලින් ඇදුවේ පිරිවැය ගිණුම්කරණය ගාන. දැන් තියෙන්නේ ආන්තික පිරිවැයකරණය ගාන. එතකොට හොඳට මතක තියාගන්න අපි එක්සෑම් එකේදී අපිට ලේසියෙන්ම ලකුණු ගන්න පුළුවන් ගණන් වර්ග දෙකක් තමයි මෙන්න මේ දෙක. පිරිවැය ගිණුම්කරණයයි ආන්තික පිරිවැයකරණය කියන ඒවා. ඒ කියන්නේ ඒ වගේ ලොකුවට අපිට හිතලා අර එකවුන්ට් ඉද සමාගම් ගාන ගත්තාම ඒක ටිකක් ගැඹුරුයිනේ අපිට එක එක ගැළපිලි දාලා තමයි ඒ ගාන හදන්න වෙන්නේ. හැබැයි මේ වගේ ගානක් එහෙම නෑ. අපි අදාළ සූත්‍රය දන්නවා නම් දැන් අදාළ සූත්‍රය දන්නවා නම් ඔයාලට මේ පහම හොයාගන්න පුළුවන්. පොඩි දෙයකට තිබ්බේ මෙන්න මෙතන කියලා තියෙනවා එක දෙයක් මාසයකට සති 4ක් තියෙනවා කියලා ඔයාලට උපකල්පනය කරන්න කියලා. ඒ ඇයි අපිට ද්‍රව්‍ය පරිභෝජනයේ දීලා තියෙන මේ උපරිම අවම කියන එක මාසෙකට හින්දා අපි ඇනෝම් කාලය ගන්නකොට මාස වලින් ගන්න ඕනි කියන එකට ඉංගියක් දීලා තමයි ඒක දීලා තියෙන්නේ. හරි. එතකොට අපි බලමු කොහොමද අපි මේ ගාන හදන්නේ කියලා. ඔයාලට පේනවා මම මේකේ මාක් කරලා තියෙනවා මම ගාන හදද්දී මෙන්න මේ තුන විචල්්‍ය පිරිවැය මේ තුන ස්ථාවර පිරිවැය විදිහට මම අඳුනගෙන තියෙනවා කියලා. එතකොට අපිට කියනවා 31 රාත්‍රියක් සංවිධානය කරනවලු වාහනානන කර්මන්ගේ සංගමය. එතකොට ඒකේ ඉන්නවලු සංගමයේ සමාජිකයන් 300කුයි රේගු නිලධාරීන් 50 දෙනෙකුයි මේ රාත්‍රියට සහභාගී වෙන්න නියමිතයි කියලා කියනවා. සහභාගී වුණාද කියලා අපි හරියටම දන්නේ නැහැ මේ 331 350 දෙනාම සහභාගී වෙන්න නියමිතයිලු මේ 350 දෙනා. ඔක්කොමලා ආවොත් 350යි. උපරිම 350යි කියලා තමයි අපිට එකෙන් කියන්නේ. උපරිම මේකට එන්න පුළුවන් කීයද? 350යි කියලා තමයි ඒකෙන් කියන්නේ. ඊට පස්සේ අපිට කියනවා මේ රාත්‍රියක් වුණාම අපි කන්න බොන්න දෙන්න එපා යාලට නේද? එතකොට එහෙම කන්න බොන්න දෙන්න එක්කෙනෙක්ට යනවලු රුපියල් 3000ක මුදලක්. සංග්‍රහයට ඊට පස්සේ යාලට අපි සමරු සටහනක් දෙනවලු ඊට පස්සේ රට බීම එකක් දෙනවලු අන්නේ ඔක්කොටම යාලට රුපියල් 3000ක් යනවලු. එතකොට මෙන්න මේ 3000 අපි අඳුනගන්නේ විචල්්‍ය පිරිවැය විදිහට. ඒ කියන්නේ අපි දන්නවා පුද්ගල සංඛ්‍යාව එහෙමත් නැත්නම් නිපදවන භාණ්ඩ සංඛ්‍යාව වැඩි වෙන්න දරණ පිරිවැය වැඩි වෙන්නේ එහෙම නැත්නම් අඩු වෙන්න දරණ පිරිවැය අඩු වෙන්නේ ඒ පිරිවැය අපිට වෙනස් කරන්න පුළුවන් පිරිවැයක් නම් ඒ හින්දා අපි ඒකට කියන්නේ විචල්්‍ය පිරිවැය. ඒ විචල්්‍ය පිරිවැයට තමයි VC කියලා මම දාලා තියෙන්නේ. ඊළඟට වලට පේනවා මේක තියෙන හෝටලේ හෝටල් ගාස්තුව ඊට පස්සේ සංගීත ප්‍රසංගයක් යනවලු ඒකට යන වියදම ඊට පස්සේ රාත්‍රිය සංවිධානයට යන වියදම මේ තුනේ එකතුව තමයි ළමයි මොකද්ද ස්ථාවර පිරිවැය. ඒ කියන්නේ මේක අපිට වළක්වා ගත නොහැකි පිරිවැයක්. මේකේ දැන් හිතන්නකො මේ සංග්‍රහයට එන්නේ 100 දෙනයි කියලා. එතකොට අපි 100 දෙනාට යන්නේ එක්කෙනෙක්ට 3000 ගානේ මෙන්න මේ වගේ ගාණක්. නේද? 100 දෙනාට යන්නේ එක්කෙනෙක්ට 3000 ගානේ ලක්ෂ 3යි. හැබැයි අපිට මෙන්න මේ පිරිවැය කියන එක වෙනස් කරන්න පුළුවන් දා 350යි ඉන්න හිටියට අනේ මේ 100යි ඇවිත් තියෙන්නේ අපිට හෝටලෙන් භාගයක් දෙන්න ඒ වගේ දේවල් කරන්න පුළුවන් අපිට බෑ. අන්න ඒක තමයි. අපිට නිපදවන භාණ්ඩ සංඛ්‍යාව කීයක් වුණත් ඒ වගේම දැන් උත්සවයක් නම් සහභාගී වෙන සංඛ්‍යාව කීයක් වුණත් දැන් මේක උත්සවයක් හින්දා තමයි මේකේ මෙහෙම අරගෙන තින්නේ. දැන් මේක කර්මාන්ත ශාලාවක් නම් ළමයි මේකේ. මේ උත්සවයක් නෙවෙයිනේ. ඒතර කර්මාන්ත ශාලාවක් නම් කර්මාන්ත ශාලාවෙත් තියෙනවා නිපදවන භාණ්ඩ සංඛ්‍යාව වෙනස් වුණාට අපිට වළක්වා ගන්න බැරි පිරිවැය. විදුලිය ජල ගාස්තු වගේ වන්නේ ඒ වගේ ඒවට අපි කියනවා නිපදවන භාණ්ඩ සංඛ්‍යාව එහෙමත් නැත්නම් සහභාගී වෙන සංඛ්‍යාව වෙනස් වුණාට අපිට වෙනස් කරගන්න බැරි පිරිවැයට අපි කියනවා ස්ථාවර පිරිවැය කියලා. එතකොට අපි ස්ථාවර පිරිවැය අඳුනගෙන තියෙනවා මේකට අනුව ලක්ෂ 8ක් කියලා. ඊට පස්සේ අපිට කියනවා මේ සහභාගී වෙන හැමෝටම ටිකට් එකක් නිකුත් කරනවලු. ඒ ටිකට් එකේ ගාස්තුව කියනවා රුපියල් 7000යි කියලා. එතකොට මේකේ 7000 ටිකට් එකක් යනවා ළමයි. එක්කෙනෙක්ට 3000ක් තමයි යන්නේ විචල්්‍ය පිරිවැය. ඒ වගේම ලක්ෂ 8ක් මේකේ ස්ථාවර පිරිවැය විදිහට යනවා. මේකෙන් ලැබෙන ලාභය ජනාධිපති වකුගඩු එකකයට මෙයාලා පරිත්‍යාග කරනවා කියලා අපිට කියලා තියෙනවා. අපෙන් මුලින්ම අහන්නේ ළමයි මේ රාත්‍රියට අදාළව සහභාගී වෙන්නෙක්ගේ දායකය. එතකොට දායකය හොයන්න ස්පෙෂල් සූත්‍රයක් තියෙනවා. මොකද තියෙන්නේ ස්පෙෂල් සූත්‍රයක් තියෙනවා.
කොහොමද අපි එක ඒකකයක දැන් මෙතන නම් එක පුද්ගලයෙක්ගේ නේද? කර්මාන්ත ශාලාවක නම් එක භාණ්ඩ ඒකකයක. ඒකකයක දායකයෝ හොයන්නේ කොහොමද? මොකද්ද මේ දායකය කියන්නේ ළමයි? දායකත්වයේ සපයනවා. ඒ කියන්නේ ළමයි මේ දායකය කියලා කියන්නේ වෙනත් වචනකින් කියනවා නම් ලාභයටම තමයි. හරිද? ඒ කියන්නේ අපි කිව්වනේ ළමයි මේ ටිකට් එකේ විකුණුම් මිල 7000යි කියලා. එතකොට මේ ටිකට් එක 7000ට විකුණන්නේ හැබැයි අපි එක්කෙනෙක් වෙනුවෙන් වෙන වෙනම දරන පිරිවැයක් තියෙනවා. ඒකේ නම තමයි විචල්්‍ය පිරිවැය. එන්න ඒක අඩු කරාම අපිට ලැබෙනවා එක්කෙනෙක්ගෙන් අපිට කීයක් දායකත්වයක් හම්බෙනවද කියලා. එක පුද්ගලයෙක් මේ රාත්‍රියට සහභාගී වුණාම අපිට කොච්චර දායකත්වයක් එයා දෙනවද කියලා. ඒ කියන්නේ අපේ මේ ටිකට් එක 7000ක් දීලා අරගෙන අපි එයා වෙනුවෙන් රුපියල් 3000ක වියදමක් දැරුවට පස්සේ අපිට එක්කෙනෙක්ගෙන් රුපියල් 4000ක දායකත්වයක් අර කියන වැඩසටහනට හම්බ වෙනවා. නේද? එක්කෙනෙක්ගෙන් අපිට රුපියල් 4000ක දායකත්වයක් හම්බ වෙනවා. දැන් මේක භාණ්ඩයක් විදිහට ගත්තා නම් අපි මොකද්ද කරන්නේ? භාණ්ඩේ විකුණුම් මිලෙන් තමයි විචල්්‍ය පිරිවැය අඩු කරන්නේ. හරිද? දැන් මෙතන ටිකට් එකක් නිකුත් කරන්නේ. එහෙනම් තමයි අපි ටිකට් එකේ විකුණුම් මිලෙන් විචල්්‍ය පිරිවැය අඩු කරේ. හරි. ඕක තමයි පළවෙනිම කෑල්ල. ඕක අපිට එකක දායකයෝ හොයන්න අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා ආන්තික පිරිවැය කරනදී. හොඳට මතක තියාගන්න එකක දායකයා අපි ගන්නේ විකුණුම් මිලෙන් විචල්්‍ය පිරිවැය අඩු කරලා. ඒකක විකුණුම් මිලෙන් ඒකක විචල්්‍ය පිරිවැය අඩු කරලා තමයි ගන්නෙ. හරි. ඊට පස්සේ අපිට කියනවා මුළු පිරිවැය පමණක් ආවරණය කරගන්න කී දෙනෙක් එන්න ඕනේද කියලා. මෙතනදි මේ මුළු පිරිවැය කියලා අදහස් කරන්නේ ළමයි FC පමණයි. හොඳට මතක තියාගන්න මොකක් හරි ආවරණය කරන්න සහභාගී වෙන්න පුද්ගලයන් සංඛ්‍යාව කියලා ගෑලා අදහස් කරන්නේ මෙතන ස්ථාවර පිරිවැය විතරයි මුළු පිරිවැය කීවට. ඒ කියන්නේ ළමයි දැන් මං කීවනේ කී දෙනෙක් ආවත් අපිට වළක්වා ගන්න බැරි පිරිවැයක් තියෙනවා කියලා. ඒකේ මොකද්ද මං කීවේ? ඒකට කියන නම ස්ථාවර පිරිවැය කියලා. එතකොට ළමයි මෙන්න මේකේ ස්ථාවර පිරිවැය කවර් කරගන්නකන් ළමයි අපිට ලාභයක් ලබන්න බෑ. ඔයාලට පැහැදිලි වෙනවා. මොකද මම කිව්වා දැන් අපි මේ ස්ථාවර පිරිවැය කියන එක කී දෙනෙක් ආවත් දරන්න ඕනේ ළමයි. ඒ හින්දා ස්ථාවර පිරිවැය කියන එක කවර් කරගන්නකම් අර ලක්ෂ 8 කවර් කරගන්නකම් අපිට ලාභයක් ලබන්න බෑ. ඒ හින්දා අපි බලනවා මේ ස්ථාවර පිරිවැය කවර් කරගන්න අපිට කී දෙනෙක් අවම වශයෙන් එන්න ඕනේද කියලා. එතකොට ළමයි ඒකට අපි කරන්න ඕනි ස්ථාවර පිරිවැය ඒකක දායකයෙන් බෙදන එක. විකුණුම් මිලෙන් බෙදලා හරියන්නේ නැහැ ළමයි. මොකද ලක්ෂ 7ක් අපිට හම්බුණාට අපි එක්කෙනෙක් වෙනුවෙන් රුපියල් 3000ක් වියදම් කරනවනේ. ඒ නිසා අපිට එක්කෙනෙක්ගෙන් සුද්ධ දායකත්වය හම්බෙන්නේ 4000යි. ඒ නිසා අපි කරන්න ඕනේ මොකද්ද? අර අපේ ස්ථාවර පිරිවැය ලක්ෂ 8 තියෙනවනේ. ඒක බෙදන්න ඕනේ අපිට එක්කෙනෙක්ගෙන් ලැබෙන දායකත්වයෙන්. එතකොට අපිට පුළුවන් කී දෙනෙක් සහභාගී වුණාමද අපේ ස්ථාවර පිරිවැය කවර් කරගන්න පුළුවන් කියලා හොයාගන්න. එතකොට ළමයි මේක 4000න් බෙදුවාම එනවා අපිට 200යි කියලා. එතකොට 200 දෙනෙක් සහභාගී වෙන්න ඕනේ ළමයි. පුද්ගලයන් 200 දෙනෙක් සහභාගී වෙන්න ඕනේ මෙයාලගේ ස්ථාවර පිරිවැය කවර් කරගන්න. එතකොට ළමයි මෙයාලට ලාභයක් හම්බ වෙන්නේ 200ට වඩා එක්කෙනෙක් හරි ආවොතින් විතරයි. ඒ කියන්නේ 201ක් 202 200 එක්කෙනාගේ නම් තමයි මෙයාලට ලාභයක් ගන්න පුළුවන් වෙන්නේ. හරිද? පැහැදිලිද? හොඳට මතක තියාගන්න ස්ථාවර පිරිවැය කවර් කරන තාක්කල් ලාභයක් ලබන්න බෑ. හරිද? ස්ථාවර පිරිවැය කවර් කරන තාක්කල් ලාභයක් ලබන්න බැහැ ව්‍යාපාරයට කියලා ඔයාලා ඉගෙනගෙන තියෙනවා. ඒකට අපි නම් බ්‍රේක් ඉවන් පොයින්ට් එක කියලා කියන්නේ නේද? හරි දැන් ඔය දෙක ලියා ගන්න ළමයි.
හරි. අපි යමු ඊළඟ කෑල්ලට. ඒකේ අහන්නේ ළමයි සියලුම පුද්ගලයන් රාත්‍රියට සහභාගී වෙන්න වෙනවා කියලා සහභාගී වෙනවා කියලා හිතුවොත් අපිට කීයක් පරිත්‍යාග කරන්න පුළුවන්ද කියලා අහනවා මේ වකුගඩු ඒකකයට. එතකොට සියලුම පුද්ගලයන් කියලා ගත්තොත් ළමයි මම කිව්වා 350යිනි උපරිම එන්න පුළුවන් නේද? එතකොට අපි කොහොමද හොයන්නේ මේක? ඒක අපි හොයන්නේ ළමයි. ඒකටත් තියෙනවා මොකද්ද? සූත්‍රයක් තියෙනවා. එහෙනම් අපි කොහොමද ඒක හොයන්නේ? මෙන්න මේකට ළමයි අපි කියනවා බ්‍රේක් ඊවන් පොයින්ට් එක කියලා. එකත් වරහන් ඇතුලේ දාගන්න. BEP කියලා ඔයාලගෙන් අහන්නත් පුළුවන්. බ්‍රේක් ඊවන් පොයින්ට් එකේ ඒකක සංඛ්‍යාව Q නේද? ඒ කියන්නේ බ්‍රේක් ඊවන් පොයින්ට් එක කියලා අපි ඒකට කියනවා එක සංඛ්‍යාව. හරි. බලමු අපි කී දෙනෙක් සහභාගී වෙන්න 350 දෙනාම આવොත් අපිට කීයක් පරිත්‍යාග කරන්න පුළුවන්ද කියලා. එතකොට ළමයි අපිට පරිත්‍යාග කරන්න පුළුවන් වෙන්නේ ලාභයනේ ළමයි. නේද? අපිට පරිත්‍යාග කරන්න පුළුවන් වෙන්නේ ලාභය. එහෙනම් අපි හොයන්න ඕනේ ළමයි කීයක් ලාභයිද කියන කාරණාව. ලාභය හොයන්නේ කොහොමද අපි? දායකෙන් අඩු කරනවා ළමයි අපි ස්ථාවර පිරිවැය. ඒ කියන්නේ ළමයි 350 දෙනාම ආවොත් එක්කෙනෙක්ගෙන් 4000ක් ලාභයි 350 දෙනාම ආවොත් මෙන්න මෙච්චරක් ලාභයි. හැබැයි ඒකෙන් අපිට වළක්වාගත නොහැකි පිරිවැය මොකද්ද? ස්ථාවර පිරිවැය අඩු කරනවා. එතකොට ඔයාලට හිතේ විතර විචාල්‍ය පිරිවැය අඩු කරන්නේ නැද්ද කියලා. විචාල්‍ය පිරිවැය මෙතන ළමයි අඩු වෙලානේ තියෙන්නේ නේද? ඒකක දායකයේ අපි ගත්තේ විකුණුම් මිලෙන් විචාල්‍ය පිරිවැය අඩු කරලා. විචාල්‍ය පිරිවැය අඩු කරාමනේ 4000ක් එක්කෙනෙක්ගෙන් හම්බ වෙන්නේ. එහෙම 350 දෙනාම આવොත් කීයක් හම්බ වෙනවද කියලා බලලා ඒකෙන් ස්ථාවර පිරිවැය අපි අඩු කරාම එනවා අපිට කීයක් පරිත්‍යාග කරන්න පුළුවන්ද කියලා. එතකොට මේක ගුණ කරාම එනවා අපිට 1400,000ක්. ඒකෙන් අපි ලක්ෂ 8ක් අඩු කරාම අපිට එනවා අපිට ඔක්කොම ලාවොත් පරිත්‍යාග කරන්න පුළුවන් ලක්ෂ 6ක්. ඔක්කොම ලාවොත් පරිත්‍යාග කරන්න පුළුවන් කීයක්ද? ලක්ෂ 6ක්. ඊළඟ ප්‍රශ්නේ අහන්නේ ළමයි ලක්ෂ 2ක් පරිත්‍යාග කරන්නම් කී දෙනෙක් ඕනද කියලා. මෙන්න මේ වගේ යම්කිසි මුදලක් දීලා අපෙන් අහද්දී අපි කොහොමද හදන්නේ? මෙන්න මේ ගාන පරිත්‍යාග කරන්න නම් වශයෙන් කී දෙනෙක් එන්න ඕනද කියලා අපෙන් ඇහුවොත් ළමයි අපි ඒක හදන්නේ මෙහෙම. අපිට දීලා තියෙන ලාභයට දැන් මෙතනට අනුව ලක්ෂ 2යි. ඒක අපි හදන්නේ අපේක්ෂිත ලාභය දාන ස්ථාවර පිරිවැය. මෙතනදී ඒ ඔයාලට දීලා තියෙන ගානේ දීලා තියෙන සංඛ්‍යාව තමයි මේ අපේක්ෂිත ලාභය කියන්නේ. ඒකට අපි එකතු කරනවා ස්ථාවර පිරිවැය බෙදනවා අර විදිහටම ඒකක දායකයෙන්. ලාභය ලක්ෂ 2යි ස්ථාවර පිරිවැය ලක්ෂ 8යි
ඒකක 1000 4000යි. උත්තරේ එනවා ළමයි අපිට 250යි කියලා. 250 දෙනෙක් ආවොත් තමයි ළමයි අපිට ලක්ෂ 2ක් පරිත්‍යාග කරන්න පුළුවන් වෙන්නේ. හරිද? එතකොට ළමයි ඔයාලට දෙන ගානේ තියෙන සංඛ්‍යාව තමයි මේ අපේක්ෂිත ලාභයට දාගන්න ඕනි. හරිද? එතකොට ඔයාලට කාට හරි ලියා ගන්න බැරි වුණා නම් මේක ස්ටොප් කරලා ලියා ගන්න ළමයි. හරි ඊට පස්සේ අන්තිම කෑල්ල බලන්න. අන්තිම කෑල්ලේ අහන්නේ ළමයි අපෙන් මේකේ රේගු නිලධාරීන් දැන් අපි කිව්වනේ සංගමේ සමාජිකයන් 300ක් ඉන්නවා රේගු නිලධාරීන් 50ක් ඉන්නවා කියලා. රේගු නිලධාරීන්ට ළමයි ප්‍රවේශ පත්‍රයක් ගන්න ඕනේ නැල්ලු. යාලට ප්‍රී එන්න පුළුවන්ලු. දැන් හිතන්නකෝ ඔයාලගේ මොකක් හරි ඔය සංවිධානයක් මොකක් හරි එකක් ඕගනයිස් කරද්දි ළමයි ඒකේ ඕගනයිසිං කමිටි එක සංවිධායකයන්ට නොමිල එන්න පුළුවන්. ඒ වගේ මේකෙත් රේගු නිලධාරීන්ට නොමිල එන්න පුළුවන්ලු. හරිද? 50ටම නොමිල එන්න පුළුවන්ලු. හැබැයි එනවා කියන්නේ 30යි ළම. මොකද්ද එනවා කියන්නේ? එනවා කියන්නේ නොමිල 32යි. හරිද? එතකොට අපෙන් අහනවා මෙයාලගේ පිරිවැය කවර් කරගන්න. ඒ කියන්නේ මොන පිරිවැයද ළමයි? ස්ථාවර පිරිවැය. හරිද? බ්‍රේක් ඉවන් පොයින්ට් එක එතකොට කීයයිද කියලා තමයි මේ අහන්නේ. හරිද? දැන් අතන ඔක්කොමලා දැන් අතන අපි කවුරුත් නොමිලෙන්නේ නැහැ කියලා මේ හිතලානේ මුළු පිරිවැය ආවරණය කරන්න කිදෙන කියනවත් බැලු දැන් මෙතන අපිට අපිට තව පිරිවැයක් දරා ගන්න වෙනවා ළමයි. නොමිලෙනවනේ 32ක්. එතකොට අපි කොහොමද ඒක හදන්නේ? අපි ඒක හදන්නේ ළමයි මෙහෙම. ඒකේ අපෙන් අහනවා ළමයි වික්‍රමීත ප්‍රවේශ සංඛ්‍යාව කොහොමද කියලා. එතකොට අපි ඒක හදන්නේ කොහොමද? අපි බෙදනවා ළමයි. අපිට එතකොට දරා ගන්න ඕනේ මුළු පිරිවැය කීයද කියන එක බෙදන්න ඕනේ සහභාගී වන්නන් සංඛ්‍යාවෙන්. මුළු පිරිවැය කියන්නේ ස්ථාවර පිරිවැයයි විචල්්‍ය පිරිවැය දෙකේම එකතුව. එතකොට දැන් මේකේ ස්ථාවර පිරිවැය ලක්ෂ 8ක් තියෙනවනේ නේද? ඊළඟට දැන් ඔක්කොම කී දෙනෙක් එනවද? සමිතිය සමාජිකයෝ 300යි රේගු නිලධාරීන් 30 දෙනයි. එහෙනම් එක්කෙනෙක්ට විචල්්‍ය පිරිවැය කීයක් යනවද? 3000ක් යනවා. එහෙනම් අපි බලනවා කී දෙනෙක්
සහභාගී වන්නන් සංඛ්‍යාවෙන් නෙමෙයි බෙදන්න ළමයි එකක එක 10කින් හොඳේ. බ්‍රේක් ඉවන් පොයින්ට් එකනේ අපි හොයන්නේ නේද? මුළු ආවරණය කරගන්නනේ. ආවරණය කරගන්න විකුණන්න ඕනේ කියන බ්‍රේක් ඉවන් පොයින්ට් එක. ඒ කියන්නේ බෙදන්න ඕනේ ළමයි එකක එක 10කින් හොඳේ. මට වැරදුනා එක. ඊළඟට ළමයි මෙන්න මෙතන 330ක් ආවට ළමයි ඉතුරු 300 දෙනා සල්ලි දීලා නේ 30ක් නේ ප්‍රී එන්නේ නේද? එතකොට ළමයි දැන් හිතන්න අපිට ලක්ෂ 8 ළමයි අනිවාර්යයෙන්ම කවර් කරගන්න ඕනේ නේද? කී දෙනෙක් ආවත් ඒක කවර් කරගන්න ඕනේනේ. ඊළඟට මෙන්න මේ 30ක් එනවා නොමිලේ ළමයි. 30ක් එනවා කොහොමද නොමිලේ? එතකොට ඒ පිරිවැයත් අර එන කට්ටියකින් කවර් කරගන්න ඕනේ නේද? නොමිල 30 දෙනෙක් එනවනේ. ඒ නොමිල එන 30 දෙනාට එක්කෙනෙක්ට 3000 ගානේ යම්කිසි ගාණක් යනවා නේද? කීයක් යනවද විදිහට මේකේ විදිහට නම් 90000ක් යනවා නේද? ඒ නොමිලෙන 30 දෙනාට 90000කුත් සල්ලි දීලා යන කට්ටියට මේ වලක්වා ගත නොහැකි ස්ථාවර පිරිවැය ලක්ෂ 8කුත් තියෙනවා. එතකොට අපි 8,90,000ක් අනිවාර්යයෙන්ම දරා ගන්න ඕනේ. නේද? 8,90,000ක් අනිවාර්යයෙන්ම දරා ගන්න ඕන. හොඳට හිතන්න ළමයි. හරිද? ඒ කියන්නේ ළමයි ස්ථාවර පිරිවැය අපිට අනිවාර්යයෙන්ම දරා ගන්න ඕනේ. ඊට පස්සේ නොමිලෙන 30 දෙනාගේ විචල්්‍ය පිරිවැයත් අපි දරා ගන්න ඕනේ ආයතන 20. එතකොට 8,90,000ක් දරා ගන්න ඕනේ. එතකොට ළමයි මේකට සල්ලි දීලා එන කට්ටියගෙන් එක්කෙනෙක්ගෙන් අපිට ලාභය හම්බෙන්නේ 4,000යි. එතකොට ළමයි අපිට මේ ටික කවර් කරගන්න නම් අවම වශයෙන් ප්‍රවේශ පත්‍ර විකුණන්න ඕනේ 223ක්. 223ක් කියන්නේ 223ක් එන්න ඕනේ අනිත් 300 දෙනාගේ. හරිද? සමිතිය සමාජිකයන් 300 දෙනාගෙන් 223ක් ආවොත් තමයි අපිට මේ බ්‍රේක් ඉවන් පොයින්ට් එක සම්පූර්ණ කරගන්න පුළුවන් වෙන මේ 30 දෙනෙක් නොමිලේ එන අවස්ථාවක. පැහැදිලි ඇති කියලා මම හිතනවා. ඒ කියන්නේ ළමයි අපි කොච්චරක් කොස්ට් එක කවර් කරගන්න ඕනද කියන එක තමයි මේකෙන් බලන්නේ. ඒ කියන්නේ ලක්ෂ 8ක් කොහොමත් කවර් කරගන්න ඕනේ කී දෙනෙක් ආවත් ඒ වගේම මේ නොමිලන 30 දෙනාගේ පිරිවැයත් අර එන කට්ටියගෙන් කවර් කරගන්න ඕනේනේ. ඒක තමයි එන කට්ටියගෙන් ලැබෙන දායකයෙන් මේක අපි බෙදන්නේ නේද? දැන් මෙතන තියෙන සංඛ්‍යාව අනුව වලට ගාණ වෙනස් වෙනවා. දැන් මේක වෙන විදිහකට දෙන්නත් පුළුවන් ළමයි. වෙන අවස්ථාවල ගාණ අනුව මේක දෙන විදිහ වෙනස් වෙනවා. අපි ඉස්සරහට ඒ වගේවත් බලමු. හරිද? හරි. ඊළඟට මම යනවා මේකේ අන්තිම කෑල්ලට. මේකේ ළමයි 6 වෙනි කෑල්ල කියලා එකක් තියෙනවා. ඊළඟ ළමයි මේකේ අපි ඔක්කොම ටික හැදුවා නේද ළමයි? හරිනේ. හරි. දැන් ඔයාලා මේක හදලා ආයෙ තනියෙන් පොඩ්ඩක් දෙතුන් පාරක් කියව ගන්න හොඳ මට්ටමේ තියෙන ගාණක් මේක. ඉස්සරහටත් අපි ආන්තික පිරිවැය ගණන් හදද්දි මම ඔයාලට තව ආන්තික පිරිවැය ගාණක් තනියම හදන්න දාන්නම්. මේ ගාණ හදලා ඒකවා තනියෙන් හදන්න උත්සාහ කරන්න. හරිද? හරි.